ඔයාලා දැනටමත් මේ වීඩියෝ එක බලනවා කියන්නේ ඔයාලා එක්ක TikTok content creator කෙනෙක් වෙන්න ඕනේ. එහෙමත් නැත්නම් ඒ content creatorsලා හදන videos බලන TikTok user කෙනෙක් වෙන්න ඕනේ. හැබැයි ලංකාවේ හිටපු content creatorsලාට තිබ්බ ලොකුම ප්‍රශ්නයක් තමයි ඒගොල්ලන්ගේ TikTok account එක ඇතුලේ නිර්මාණය කරන content monetize කරන්න බැරි වුණ එක. හැබැයි ලංකාවට විතරයි මේ ෆීචර් එක හම්බුනේ නැත්. ලෝකේ හැම රටකටම වගේ මේ TikTok කරා මුදල් ලිපීමේ හැකියාව TikTok ආයතනය විසින් දීලා තිබුණා. හැබැයි වාසනාවකට ලංකාවකට මෑතකදී TikTok කරා මුදල් ලිපීමේ එහෙම නැත්නම් TikTok content creatorsලාට මුදල් උපයන්න පුළුවන් එක පාත් එකක් ඕපන් වුණා. ඉතින් අද අපි බලන්න යන්නේ මොකක්ද මේ ඕපන් වෙච්ච පාත් එක සහ මේ ඕපන් වෙච්ච පාත් එකෙන් කොහොමද TikTok content creator කෙනෙක් මුදල් උපයන්න කියන එක. එහෙනම් channel එකට අලුත් කෙනෙක් නම් ඒ වගේම අපේ channel එකේ වීඩියෝ එකක් බලන්න පළවෙනි පාරක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් අද අපි කතා කරමු කොහොමද TikTok වල ඉන්න content creator කෙනෙක් ඒ TikTok platform එක හරහා මුදල් උපයන්න කියන එක ගැන. ඉතින් කලින් කිව්වා වගේම TikTok කියන්නේ මේ වෙනකොට වීඩියෝ ක්‍රියේට් කරන්න පුළුවන් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් අතර උඩින්ම ඉන්න ප්ලැට්ෆෝම් එකක්. ඉතින් මේ ප්ලැට්ෆෝම් එක ඇතුලේ බිලියන ගණන් ක්‍රියේටර්ස්ලා ඉන්න, ඒ වගේම බිලියන ගණක් යූසර්ස්ලාත් ඉන්නවා. ලෝකේ ගොඩක් රටවල් වලට මේ TikTok හරහා මුදල් උපයන්න පුළුවන් ෆීචර් එක TikTok ආයතනය විසින් දීලා තිබුණා. ඉතින් එතනදී ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ කන්ටෙන්ට් මොනටයිස් කරන්න පුළුවන්. ඒ වගේම ඒගොල්ලන්ගේ ඉන්න ෆෑන් බේස් එකෙන් ඩොනේෂන් වගේ දේවල් ගන්න පුළුවන්. ඒ වගේම ස්පොන්සර්ෂිප් හරහා ඒගොල්ලන්ට මේ TikTok ප්‍රොෆයිල් එක ඇතුළේ මුදල් ලිපීමේ හැකියාව තිබුණා. ඉතින් ලංකාවට මේ තුනෙන්ම තිබුණේ එක අවස්ථාවක් විතරයි. ලංකාවේ TikTok creatorsලාට තිබුණේ ස්පොන්සර් කන්ටෙන්ට් හරහා මුදල් ලිපීමේ අවස්ථාවක් විතරයි. මොකද ලංකාවට TikTok ආයතනය විසින් මේ ඩොනේෂන් සිස්ටම් එකවත් එහෙමත් නැත්නම් මේ රෙවෙනියු සිස්ටම් එකවත් එනේබල් කරලා දුන්නේ නැහැ. ඒ හින්දා ගොඩක් TikTok content creatorsලා මේ TikTok platform එක ඇතැරලා Facebook ඒ වගේම YouTube වගේ platforms වලට content create කරන්න පටන් ගත්තා. ඉතින් මෙතනදී ඒගොල්ලන්ට තියෙන වාසිය තමයි TikTok වගේ platform එකකට කාලය නාස්ති කරගෙන වීඩියෝ create කරාට ඒගොල්ලන්ට revenue එකක් හම්බෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ content monetize කරගන්න හම්බුනේ නැති එක. හැබැයි Facebook, YouTube වගේ platform එකකට ඔයාලා content එකක් create කරොත් එහෙම යම්කිසි criterias ටිකක් pass කරාට පස්සේ ඔයාලට මේ ඔයාලා හදන channel එක හෝ page එක හරහා යම්කිසි මුදලක් මාසිකව ඉපයීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ හින්දාම තමයි ගොඩක් content creatorsලා TikTok පාවිච්චි කරන ඒ වගේම TikTok වල ඒගොල්ලෝ හදන contents Facebook සහ YouTube වල දාලා ඒගොල්ලන්ගේ content monetize කරගත්තේ. හැබැයි තවදුරටත් මේ දේ ඔයාලට කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද TikTok ආයතනය විසින් මේ වෙනකොට ලංකාවේ ඉන්න content creatorsලාට ඒගොල්ලන්ගේම fan base එකක් කරහා ඔයාලට මුදල් උපයන්න පුළුවන් system එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් මේක ලංකාවට අලුත් දෙයක් වුණාට පිට රටවල් වල ගොඩක් ඉස්සර ඉඳන් මේ ක්‍රමේ තිබුණා. හැබැයි ලංකාවට මේක enable උනේ මේ මෑතකදී. ඉතින් මේ වෙනකොට ලංකාවට enable වෙලා තියෙන පාත් එක තමයි donation system එක. ඉතින් TikTok වල තියෙනවා donation system එකක්. ඔයාලා live එකක් යන වෙලාවට ඔයාලගේ live එක බලන් ඉන්න කට්ටියට පුළුවන්කම තියෙනවා ඔයාලට stars දාන්න. එහෙමත් නැත්නම් TikTok coins දාන්න. ඒ වගේම gift එවන්න. මේ හැම දෙයක්ම ඔයාලගේ wallet එකට ආවට පස්සේ මේවා ඩොලර් බවට convert වෙනවා. TikTok platform එකේ මේ වෙනකොට හඳුන්වලා දීලා තියෙනවා TikTok coins කියලා දෙයක්. ඉතින් මේ TikTok coins මුලින්ම ඒ ඔයාලගේ ෆෑන්ස්ලා buy කරන්න ඕනේ. ඒ වගේම ඒව buy කරපු coins ටික ඔයාට donate කරපුවම තමයි ඔයාලගේ wallet එකට එහෙමත් නැත්නම් ඔයාලගේ balance එක කියන තැනට මේ TikTok coins ටික එන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ඩොලර් වල යම්කිසි threshold එකක් complete වුණාට පස්සේ මේ ඩොලර් ටික ඔයාලගේ අතට ගන්න. ඒ වගේම withdraw කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට ලංකාවේදී TikTok හරහා මුදල් උපයන්න පුළුවන් පහසුකම මේ TikTok ආයතනය විසින් හදලා දීලා තියෙන්නේ. ඉතින් මම අර කලින් කියපු ක්‍රමයට ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයාලගේ live එක monetize කරන්න. ඒ වගේම ඔයාලගේ ඉන්න fans ලගෙන් followers ලගෙන් donation අරගෙන ඔයාලගේ wallet එකේ තියෙන යම්කිසි threshold එකක් complete වුණාට පස්සේ ඒ coins ටික ඩොලර් බවට කන්වර්ට් කරලා ඔයාලගේ PayPal එකට හරි වෙනත් withdrawal method එකකට හරි ඔයාලගේ bank එකට ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක තමයි ලංකාවට enable කරලා දීපු TikTok කරා මුදල් උපයන්න පුළුවන් ක්‍රමවේදය. ඉතින් ඔයාලා දන්නවා Facebook වල තියෙන මේ වගේම system එකක්. ඉතින් Facebook වල gaming live එකක් දාන්නට පස්සේ ඒ live එක බලන කට්ටියට හැකියාව තියෙනවා ඒ live එක කරන පුද්ගලයාට එහෙමත් නැත්නම් ඒ live එක දාන creatorට
ස්ටාර්ස් සෙන්ඩ් කරන්න, එහෙමත් නැත්නම් gift යවන්න, ඒ වගේ දේවල් ගොඩක් කරලා ඔයාලට හැකියාව තියෙනවා ඒ කට්ටියට සල්ලි දෙන්න මේ live එක කරගෙන යනවට. ඉතින් ඒ method එකම තමයි මේ වෙනකොට TikTok වලත් තියෙන්නේ. TikTok එකේ live එක කරගෙන යන පුද්ගලයාට සල්ලි දෙන්න පුළුවන් විදිහක් තමයි මේ dollars දෙන්න පුළුවන් විදිහක් තමයි මේ donation system එක. ඒ වුණාට ලංකාවේ ඉන්න content creators ලාට ඒගොල්ලන්ගේ content monetize කරන්න පුළුවන් ක්‍රමවේදයක් තාම නැහැ. ඒගොල්ලන්ගේ live එක විතරයි මේ වෙනකොට monetize කරන්න හැකියාව තියෙන්නේ. ඒකත් donation හරහා පමණයි. ඉතින් මෙතනදී මට ඇත්තටම ඔයාලට පැහැදිලි කරලා දෙන්න උවමනාව තිබුණේ අපිට ඉස්සර වගේ මේ තාමත් TikTok හරහා මුදල් උපයන්න බැහැ කියන මතේ ඉන්නේ නැතුව ඔයාලටත් හැකියාව තියෙනවා TikTok හරහා මුදල් උපයන්න. ඔයාලගේ හොඳ fan base එකක් හදාගන්න, හොඳ content upload කරන්න. එහෙම upload කරලා ඔයාලට හොඳ following base එකක් හදාගත්තොත් එහෙම ඔයාලට මේ TikTok account එක හරහා මුදල් ලිපීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ගැන ඔයාලගේ අදහස මොකද්ද? ඔයාලා හිතන්නේ මොකද්ද මේ TikTok කරා මුදල් උපයන්න පුළුවන් ක්‍රමවේදය ගැන? අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස අනිවාර්යෙන්ම කියාගෙන යන්න. ඒ වගේම ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු හැම එකක්ම පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන videos ඉක්මනටම ඔයාලා ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් මේ වගේ තාක්ෂණික ලෝකේ අලුත්ම විස්තර ගොඩක් එක්ක ඉක්මනටම ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.